කිහිපයකට පෙර ලංකාවේ සුවිශේෂී වූ පලිබෝධයක් ගැන කතා කර. ඒ කියන්නේ සේනාධනපු. බරණගුව ගාවට අනුරාධපුරයේ අම්පාර මොණරාගල වගේ පළාත්වල මහ පරිමාණයේ වගා කරන ප්‍රදේශවල හානි කළ පලිබෝධයක්. මේ විදියට ගොවි මහතුරු අසන වෙලා සින්න අවස්ථාවක කුසිකම්ම දෙපාර්තමේන්තුවේ ඉන්න කුසි විද්‍යාඥයෝ විසින් නොඑක් නොඑක් උපක්‍රම මේ සඳහා සෙව්වා. විද්‍යාත්මක කාරණා පදනම් කරගෙන මේ සඳහා නොඑක් නොඑක් පරිශන සිදු කර. අද දවසේදී පැලෑටි සංරක්ෂණ සේවයේ නිසත් මහත්මයා අපිට හමු වෙලා තිනවා මේ සඳහා තොරතුරු ටිකක් ඔබ සඳහා එකතු කරන්න. නිසත් මහත්මයා. මොකක්ද මේ සේනාධන බෝව කියන්නේ? කොහොමද අපි මේක පාලනය කරන්නේ? सेनाधन बोह की अतर लोके वार्ता बड़े अगव प्रधान करगन अनेकुद भोग वर्ग हानिक प्रधान पलिबोध अतर मे पलिबोधकिया लोकपुरा बेलूतेम भोग वर्ग सीयगिड़ हानिक लंका दिदास दहाट वसरे प्रथम वर्ट वार्ता अंपार मुनरागल वगे प्रदेश बलि यथकोट अतर मे पलिबोधकिया देशीय आगंतुक पलिबोधके गोयि महत्तुरु अपे लोकेपुरा अपट तिब विस्तरता बालनकोट प्रधान पलिबोधक सलगबोध निशा मे संबंध अपट विशेष क्रियामार्ग गंड सिद्ध मेतनदी अत्र मे पलिबोधक लंकावट आगंतुक निशा स्वाभाविक परिसरे अत्र मे मार्दनी सिद्धुनी नवगेम बड़ेरुकीन भोगे विशाल प्रमाण वलि महाकान्यदि सह यालखान्यदि वगाकरण पटंगत्त इतकोट मे हेतु निशा मे पलिबोधक विशाल वशेन बड़ेरुंगु अगावपुरा पेतिरेन पटंगत्त मुकद मे पलिबोधक तीन विशेष हकिया तीयन सुहबूल गहनु सताट एक रात्रि घट किलोमीटर सीयक वितर प्रमाण पियामन पुल मे निशा मे पलिबोधक इताम कटिकाले अतुल दिवेन पुराम व्याप्त वीमट पटंगत व्याप्त वेल अपे बड़ेरंग भोगेट विशाल वशेन हानिकरण पटंगत मे अवस्था विधि अतरम कृषिकर्म दिपातमेतु विधियट कृषिकर्म दिपातमेतु सियलुम परेशन निर्धारी निकत वेला सह व्याप्ति निर्धारी निकत वेला मे पलिबोधक पालनीकंड सुदसु क्रियामार्ग अनुगमनीकंड पटंगत मे अटते अभी अतरम दिवेन पुराम महावेलिकलापे सह सियलुम बडेरंग अगाकर्ण प्रदेश वल सियलुम परेशन निर्धारी सह व्याप्त निर्धारी संचारे कर्ल पलिबोधक हानि पिलिबंद तक्सेरुअलभागन मे सदा युदागत है कि इतामत्म केटिकालीन अपट मे सता पालनीकंड युदागत है कि क्रमवेद पिलिबंद सोयाबल ईट अमतरव अभी दिग्गुकालीन मे पलिबोधक पालनीकिरी सदा सुदुसु क्रियामार्ग मनोद किल अद्यनीकंड पटंगत मे अटते अभी लंकावे प्रथम वराट अभी इतामत्म सार्थक एकाबद्ध फलिबोध पालन क्रम वेद्यक मे सेनादलंब पालनीकिरीम सद लभागत मेहिदी अतरम अभी फलमु वशेम अभी उत्साहकरे देशीय मे पलिबोधक पालनीकंड सुदुसु स्वाभाविक सतुरा अभी ये न परपोषित विलोप किन वगे सत्व इन अद किल अद्यनीकंड पटंगत එතකොට මේ යටතේ අපට හමු වුණා දේශීයව අපට හඳුනා ගන්න පුළුවන් වුණා උද්‍යාන භෝග පරේක්ෂණ ආයතනයේ මූලිකත්වයෙන් අපි මේ පලිබෝධකය පාලනය කරන්න ස්වභාවිකව හොයා ගන්න පුළුවන් සතුන් සම්බන්ධව අපි අධ්‍යයනය කරා. ඒ යටතේ අපට බිත්තර පරපෝෂිතයේ දේශීයව හඳුනා ගැනීමට හමු වුණා. හැකි වුණා. අපි පසු කාලීනව මේ දේශ පරපෝෂිතය දේශීයව ගුණණය කළා විද්‍යාගාර ඇතුළත ගුණණය කළා පරිසරයට මුදා හැරීමේ ක්‍රමවේද පටන් ගත්තා. अभी मे सियलुम करण उदव करगन ईट पास जात्यंतर अभी मुनवगे क्रमवेद भाविता करलती अभी मेतंदी विशेषण सलकिली मतुना बड़ गुप्याण्य इतामात्म अपहसु भोग्य पलिबोधनाशक भाविता करण एन सा पुलुअंतर अभी गोविमहत्ट परसर अटत अवमहान्यक विधि क्रमवेद संबंध अभी साकच्चा करण पटांग मे अटते अभी एतरम जात्यंतर वशेन भाविता करण क्रमवेद संबंध सोयावली मेदी सेना दलंबुआ पालनीकिरीम संधा सुदुसुवन फेरमोनेकु सेना दलंबुआ पालनीकिरीम संधा युदागत है कि विशेषितुन वैरसेकु खंदुनागन हबु एतकोट कृषिकर्म दिपात्मेतु मूलिकत्वेन अनेकुत आयतनवल संबंधीकरणेन अपि मे कियन पलिबोध पालन क्रमवेद देशीयव हंदुन्वा दीम सिद्ध करा मे क्रमवेद भाविता करमिन अद वेनकोट अपि इतामत्म सार्थकव मे पलिबोधकया पालने करला तियेन දැන් බඩරංගුව ගාව අපි ගොවි මහතුරු වගා කරමින් පවතින මහා පරිමාණයේ වගා ගන්න. ඉතින් අපි මේ කන්නේ මොනවද අපි ගොවි මහතුරුන්ට දෙන්න තියෙන්නේ පණිවිඩි? ඔව්. ඇත්තට මේ කන්නේ බඩරංගුව වගා කරන එකට කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විසින් අපි අලුත් නිර්දේශ ලබා දීලා තියෙනවා. මම කලින් සඳහන් කළ ෆෙරමෝන, විතර පරපෝෂිතය, වෛරස් එක කියන මේ සියලු කරුණු උදව් කරගෙන පළවෙනියට කරන්න ඕනේ ඇත්තට ගොවි මහතුරු වගා කරන්න පටන් ගන්නවත් එක්කම ෆෙරමෝන අපේ ශ්‍රේෂ්ඨී ස්ථාපනය කරන්න ඕනේ.
මේ ෆෙරමෝන ශේෂය ස්ථාපනය කිරීමත් සමග අපට අදහසක් ලබා ගන්න පුළුවන් සේනා දළඹුවා අපේ ශේෂයට පැමිණීමේ අවදානමක් තියනවාද කියලා. මෙහින් කරන්නේ ඇත්තට ෆෙරමෝනකින් කරන්නේ ඇත්තටම පිරිමි සතුන් තම ආකර්ෂණය කරන්නේ. මේ මගින් ගැහණු සතුන්ගේ බිත්තර දැමීමේ හැකියාවත් අපට යම් කිසි මට්ටමකට අඩු කර ගන්න පුළුවන් වෙනවා. අපි නිර්දේශ කරලා තියෙනවා හෙක්ටයාරයකට ෆෙරමෝන 6ක් කියන ප්‍රමාණය වගාව ආරම්භයත් එක්කම එහෙම නැත්නම් වගාවට සති දෙකකට කලින් මේ ෆෙරමෝන ශේෂය ස්ථාපනය කරලා අපට අධ්‍යයනය කරන්න පුළුවන් මේ සුහුඹුල් සතුන්ගේ හැකියාවක් තියෙනවද පැමිණීමේ හැකියාවක් තියෙනවද කියලා. ඊට පස්සේ වගාව බීජ සිටුවීමෙන් පස්සේ අපි පළවෙනි දේ කර යුත්තේ සේනා දළඹුවාගේ හානියක් අපේ භෝගයට තියෙනවද කියලා අධ්‍යයනය කරන්න. බීජ සිටවල දවස් 7ක් විතර යනකොට පත්‍ර දෙකක් තියෙන අවස්ථාවේදී අපට ශේෂය අධ්‍යයනය කරොත් අපට බලා ගන්න පුළුවන් බඩිරිඟු වගාවේ පත්‍ර මත සුදු පාට ලප තියෙනවා. ඒ කියන්නේ සේනා දළඹුවාගේ ඉතාමත්ම කුඩා කීටය හානි කරලා තියෙන අවස්ථාව දක ගන්න පුළුවන්. ඒතකොට මේ කියන අවස්ථාවේදී ශාක ගණන් කරලා හානිය කොච්චරද කියලා ප්‍රතිශතයක් ගණනය කරලා අපි අපට පුළුවන් එතනදී නිර්දේශයක් ලබා දෙන්න 120ක විතර ප්‍රතිශතයක හානියක් තියෙනවා නම් ඒ කියන්නේ ගස් 100ක් තියෙනවා නම් ඒකට 20කට විතර හානි කරලා තියෙනවා. හානි කරලා තියෙනවා. හරි. අන්න ඒ ප්‍රතිශතය තියෙනවා නම් අපි නිර්දේශ කරනවා අනිකුත් ක්‍රමවේද යොමු වෙනවා. පළවෙනි දේ තමයි අපි කියන්නේ බිත්තර පරපෝෂිත උදාහරණ. වගාව ආරම්භයත් එක්කම මේ වගේ අවස්ථාවේදී හානිය දකින්නවත් එක්කම අපට බිත්තර පරපෝෂිත උදාහරණ පුළුවන්. මේ වගේ සේනා දළඹුවාගේ බිත්තර ටික විනාශ කරන්න පුළුවන් කීටය පැමිණින්නේ නැති වෙන්නේ. ඊළඟට අපට පුළුවන් වෛරස් එක උදාහරණ. බිත්තර පරපෝෂිතව නිදහස් කිරීම මගින් කීටයන් බිහිවීමේ ප්‍රමාණය අඩු වෙනවා. නමුත් තවත් කීටයන් බිහිවීමේ හැකියාවක් තියෙනවා. බිත්තර පරපෝෂිතයන්ට මුණ නොගැසුණු. ඒතකොට බිත්තර පරපෝෂිතයා මගින් බේරුණු කීටයනුත් අපේ ශේෂයේ පවතින්න පුළුවන්. ඒතකොට මේ කීටයන් විනාශ කරන්න එහෙමනම් පාලනය කරන්න අපට පුළුවන් ෆෝලිජන් කියන අපි හඳුන්ලා දීද වෛරසය භාවිත කරන්න. මේ වෛරසය ගැන කතා කරොත් එහෙම මේක විශේෂතුණු වෛරසයක්. සාමාන්‍යයෙන් අද කාලේ අපි වෛරස් ගැන කතා කරනකොට පොඩි බයක් දැනෙනවා. නමුත් මේ වෛරසක සේනා දළඹුවා සඳහාම විශේෂතුණු වෛරසයක්. ඒතකොට මේ මගින් වෙනත් කිසිම කෘමියෙකුට ශීරපායුකට කිසිම සතුකට හානිය සිද්ධ වෙන්නේ නැහැ. ඒතකොට ආරම්භක අවස්ථාවේදී අපිට මේ වෛරසය භාවිත කරන්න පුළුවන් සේනා දළඹුවා පාලනය කරන්න. ඒතකොට ෆෙරමෝන් එක මුලින්ම පාවිච්චි කරනවා. ඊළඟට බිත්තර පරපෝෂිතව නිදහස් කරනවා. අවසානයේට මේ වෛරසක භාවිත කරන්න පුළුවන්. ඒතකොට මේ වෛරසයේ තියෙන විශේෂත්වය තමයි මේක ජෛව පරිබෝධනාශකයක්. මේක යෙදිය යුත්තේ සේනා දළඹුවා ආහාරයට ගන්න එන සවස් කාලේ. මොකද මේ වෛරසක සේනා දළඹුවාගේ ශරීරගත වෙනවා. පත්‍ර මතර වෛරසක යෙදුවෙන් පස්සේ සේනා දළඹුවගේ කීටයන් රාත්‍රී කාලයේ පැමිණෙන ආහාර ගන්න. එතකොට මේ වෛරසක සේනා දළඹුවගේ ශරීරගත වෙලා ඒ සේනා දළඹුවන් විනාශ වීමක් සිද්ධ වෙනවා. ඒ නිසා මේ වෛරසක යෙදිය යුත්තේ සවස් කාලයේදී මේ වෛරසක යොදන්න තියෙන නිර්දේශය තමයි අක්කරයකට මිලිලීටර 50ක් ඇති මේ වෛරසක දාන්න. සාමාන්‍ය කෘමිනාශකයක් යොදන විදිහටම අපට දවස් 7 කාලාන්තරයකින් මේ වෛරසක පළවෙනි මාස එකහමාරි පමණයි යෙදිය යුත්තේ. නමුත් මේක නිතර නිතර යෙදීම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ පලිබෝධ මේ වෛරස් එක ශරීරගත වෙනවා. ඒකවල හානිය තියෙන ස්ථානවලට විතරක් මේ වෛරස් එක යෙදීම මගින් අපිට මේක සාර්ථකව පාලනය කරගන්න පුළුවන්. දැන් අපේ ගොවි මහතුරුන්ගේ ශේෂ්ත්‍රයේ සේනා දළඹුවගේ හානිය මේ කියන විදිහට දක්න ලැබෙන්න පුළුවන්. කොහොමද මේ කියන කාරණා තුනට එකතු කරගන්නේ ගොවි? ඔව් ඇත්තටම අපි දැනට නිර්දේශ කළ දින ෆෙරමෝන් එක බිත්තර පරපෝෂිතය සහ වෛරස් එක. මේකෙන් ඒකවල ෆෙරමෝන් එකත් වෛරස් එකක් කියන එක වාණිජ්‍ය වශයෙන් වෙළඳපොළේ තියෙනවා. ඒකට ගොවි මහත්තුරුන්ට මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් බිත්තර පරපෝෂිතය කියන එක කෙනා ගන්නවරුව උද්‍යාන භෝග පරිශන ආයතනයේ තමයි ගුණනීය කරන්නේ. ඒතකොට ගන්නවරුව උද්‍යාන භෝග පරිශන ආයතනයෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට අපේ ගොවි මහත්තුරුන්ට මේ බිත්තර පරපෝෂිතය ලබා ගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් උද්‍යාන භෝග පරිශන ආයතනයේ දුරකථන ඇමතුමන් ලබා දීලා 0812 388 0013 මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා බිත්තර පරපෝෂිතය සම්බන්ධ විමසීමක් කරන්න පුළුවන්. යම් කිසි තැපැල් මාර්ගයෙන් හෝ ගොවි මහත්තුරුන්ට අපේ පරිශන ආයතනයට පැමිණිලා මේ බිත්තර පරපෝෂිතයන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. නිසන් මහත්මයා කිව්ව විදිහටම අපේ ශේෂ්ත්‍රයේදී ක්‍රියාමාර්ගයක් ගන්නවා. නමුත් යම් අවස්ථාවකදී අපේ කරලටත් මේක හානි වෙන්න පුළුවන්. එහෙමනම් මොකක්ද අපි කරන්නේ? ඔව්. එතෙන්දි ඒක තමයි මම කිව්වේ ඇත්තටම මෙතෙන්දි කියන්න ඕන වැදගත්ම කාරණය තමයි පළවෙනි මාසෙකමාර දෙක කියන එක හුඟක්ම වැදගත් වෙනවා. මොකද ඒ අවස්ථාවේ බිහි වෙන කීටයන්ගෙන් එන සුහුඹුලා දාන බිත්තර වලින් තමයි අපි කරලට හානි කරන්නේ. ඒ නිසා පළවෙනි මාසෙකමාරේ ෆෙරමෝන් එක බිත්තර පරපෝෂිතය සහ වෛරසය භාවිත කරලා පළමුවට එන ගහණය පාලනය කර ගැනීම මගින් කරලට වෙන හානිය අවම කරගන්න පුළුවන්. නමුත් බැරි වෙලාවත් කරලෙත් අපට හානිය දකින්න හම්බ වුණොත් මේ ෆෝලිජන් කියන වෛරස් එක භාවිත කරන්න පුළුවන් කරලට වුණත් භාවිත කරන්න. එහෙමත් නැති අවස්ථාවක
විශේෂයෙන්ම කීටයා විශාලයි නම මොකද මේ වෛරස් එක කියන එක හුඟක්ම මේ ප්‍රතිඵල ගෙන දෙන්නේ කුඩා කීටයන්ට පළවෙනි දෙවෙනි සහ තුන්වෙනි කියන කීට අවදිවලට එතකොට ඊට වඩා වැඩි කීටයන් තියෙනවා නම් අපේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් නිර්දේශ කරලා තියෙන කෘමිනාශක සැර අඩු අපට වෙන හානි අවම කෘමිනාශක නිර්දේශ කරලා තියෙන මේ කෘමිනාශක උනත් භාවිතා කරන්න පුළුවන් නමුත් පළමුනි අවස්ථාවේදී අපි මේ දීලා තියෙන නිර්දේශ නිසි පරිදි ක්‍රියාත්මක කරොත් කෘමිනාශක භාවිතා කිරීමේ අවශ්‍යතාවය නැහැ මුල් කාලයේම අපට පාලනය ඉතාම සාර්ථකව අඩු කරගන්න පුළුවන් ඒ කෘෂි විද්‍යාඥයෝ විසින් මේ වෙන විට සේනා දළඹුවාට වැට බැඳලා ඉවරයි ඉතින් නිසන් මහත් දැන් අපි එතකොට අපි ගුයි මහතුරුන්ට අවසාන වශයෙන් දෙන්න තියෙන පණිවිඩය කුමක්ද අපි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විසින් ඇත්තටම ඉතාපත්ම සාර්ථක පරිසර හිතකාමී ක්‍රමවේදයක් හඳුන්වා දීලා තියෙනවා ඒතොර මේ සම්බන්ධව අවශ්‍ය සියලු තොරතුරු අපේ ගොවිජන සේවා මධ්‍යස්ථානවල ඉන්න කෘෂිකර්ම උපදේශක මහත්වරුන් වගේ සියලුම ව්‍යාප්ති නිලධාරී මහත්මීන්ගෙන් ලබා ගැනීම හැකියාවක් තියෙනවා ඊට අමතරව අපේ ගොවි මහත්වරුන්ට පුළුවන් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ විශේෂ අංකයක් තියෙනවා 19-20 කියන අංකය ඒ 19-20 කියන අංකයට කතා කරලා මේ සම්බන්ධව තොරතුරු ලබා ගන්න පුළුවන් එහෙම නැත්නම් දිවයින පුරා තියෙන ඕනම පරේක්ෂණ ආයතනයකට ව්‍යාප්ති කාර්යාලයකට ගිහිල්ලා ඒ සම්බන්ධව අවශ්‍ය කරන තොරතුරු ලබාගෙන මේ සේනා දළඹුව ඉතාමත්ම සාර්ථකව පාලනය කර ගැනීම සඳහා ඔබතුමාලාගේ දායකත්වය ලබා දෙන ලෙස ඉල්ලා සිටිමි